අයිබෝවන්. අද අපි කතා කරන්න යන්නේ ටිකක් වෙනස්. හැබැයි අපේ ජීවිතයට ගොඩක් සමීප මාතෘකාවක් ගැනයි. ඒ තමයි යථාර්ථයේ සැඟවුණු ක්‍රියාකාරීත්වය පැහැදිලි කරන සූවිසි ප්‍රත්‍යය එහෙමත් නැත්නම් කාරණා 24ක් ගැන කරන ගැඹුරු විග්‍රහය. මේක නිකම්ම දාර්ශනික සංකල්පයක් නෙවෙයි, මේ විශ්වය වැඩ කරන හැටි ගැන තියෙන අපූර්ව සිතියමක් කියවොත් නිවැරදි. ඉතින් කිසිම පමාවක් නැතුව අපි බලමු මේ කියන විස්මිත ධර්වතා මොනවාද කියලා. ජීවිතයේ සිද්ධ වෙන දේවල් දිහා බැලුවම කවදා හරි හිතිලා තියනවද මේ හැමදේම අහම්බෙන් වෙන දේවල්ද? එහෙමත් නැත්නම් මේවා පාලනය කරන සර්ම බලධාරී කෙනෙක් ඉන්නවද කියලා? ඇත්තටම මනුෂ්‍ය වර්ගයා මුහුණ දෙන ලොකුම මුලාවත් මේකම තමයි. අපි හිතනවා මේ හැමදේම පාලනය කරන්නේ ප්‍රබල මම කියන කෙනා. එහෙමත් නැත්නම් මට ඕන විදිහටයි හැමදේම වෙන්නේ කියලා. අනිත් සමහරු හිතනවා මේවා නිකම්ම අහම්බු සිදුවීම් කියලා. හැබැයි අද අපි බලන මේ මූලාශ්‍රය ඒ මතය සම්පූර්ණයෙන්ම කනපිට හරවනවා. මේ සංකීර්ණ කාරණාව තේරුම් ගන්න ලේසි වෙන්න අපි මේක පැහැදිලි පියවර කීපයකට කඩාගමු. මුලින්ම ජීවිතයේ මහා මුලාව ගැන කතා කරලා ඊළඟට මේ විශ්වයේ තියෙන අදෘශ්‍යමාන දත්තජාලය ගැන හොයලා බලමු. ඊට පස්සේ මේ කියන හේතුඵල සම්බන්ධතා කොටස් දෙකකින් විග්‍රහ කරලා අවසානයේදී මේ හැම දෙයකින්ම සැබෑ සැනසීම සහ නිදහස හොයාගන්නේ කොහොමද කියන එක ගැනත් අපි කතා කරනවා. එහෙනම් අපි අපේ පළවෙනි මාතෘකාවට යමු. ඒ තමයි ජීවිතය ගැන අපි තුල තියෙන මේ මහා මායාව එහෙමත් නැත්නම් මුලාව. මේක පැහැදිලි කරන්න මූලාශ්‍රය පාවිච්චි කරලා තියෙන උපමාව ඇත්තටම පුදුමාකාරයි. ඒකෙන් කියන්නේ මේ මුළු විශ්වයම හරියට අතිවිශාල දත්තජාලයක් වගේ කියලා. හරියට නූල් දහස් ගණනකින් වියපු ලොකු දැලක් වගේ. හිතන්නකෝ ඒ දැලේ එක නූලක් පොඩ්ඩක් ඇද්දොත් මොකද වෙන්නේ කියලා. මුළු දැලන හෙලවෙනව නේද? අන්න ඒ වගේ තමයි අපේ පුංචි සිතුවිල්ලක් ක්‍රියාවක් පවා මේ සමස්ත විශ්වීය ක්‍රියාවලියට කොච්චර තදින් බැඳිලා තියෙනවද කියන එක මේකෙන් මනාව පැහැදිලි වෙනවා. මේ අන්තර් සම්බන්ධතාවය ගැන කතා කරනකොටම අපි අපේ දෙවිඩි කොටසට පිවිසෙනවා. ඒ තමයි විශ්වයේ තියෙන මේ අදෘශ්‍යමාන දත්තජාලය කොහොමද වැඩ කරන්නේ කියන එක. මෙතනදී අපි හරියටම තේරුම් ගන්න ඕනේ වැදගත්ම කාරණයක් තියෙනවා. ඒ තමයි අපේ සිතුවිලි, ඒ කියන්නේ නාම සහ පදාර්ථය එහෙමත් නැත්නම් රූප මේව සම්පූර්ණයෙන්ම එකිනෙකට ගැට ගිහිලා තියෙන්නේ. මේ ලෝකේ කිසිම දෙයක් සම්පූර්ණයෙන්ම තනිවම ස්වාධීනව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ මහා දැවන්ත ජාලය පාලනය වෙන්නේ නිශ්චිත සම්බන්ධතා එහෙමත් නැත්නම් ප්‍රත්‍යයන් 24කින්. ඉතින් අහබු දේවල් පස්සේ යන්නේ නැතුව මේ යථාර්ථය ගැන ඇත්තම ප්‍රඥාවක් ලබා ගන්න නම් මේ කියන කාරණා 24 ගැන අවබෝධයක් තියෙන එක තමයි මුල්ම පියවර වෙන්නේ. එහෙනම් අපි දැන් අපේ 2 වෙනි කොටසෙන් බලමු මේ කියන හේතුඵල සම්බන්ධතාවයල පළමු අදියර කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේක තේරුම් ගන්න හරිම ලේසි මේ අපූර්ව උපමා ටික බැලුවම. මුලින්ම එන හේතු ආරම්මන සහ අධිපති කියන ප්‍රත්‍ය තුන ගනිමු. මූලික බලවේග හරියට ලොකු ගහකට අවශ්‍ය කරන පුංචි බීජයක් වගේ. ඊළඟට අන්ධ කෙනෙකුට ඇවිදින්න සැරයටියක් ඕනෙමයි නේද? අන්න ඒ වගේ අපේ හිතක් ඇති වෙන්නත් අරමුණක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒ වගේම රාජ කෙනෙක්ගේ නියෝගයක් කොච්චර ප්‍රබලද? අන්න ඒ වගේ ප්‍රබල කැමැත්තක් මුළු ක්‍රියාවලියම කොහොමද පාලනය කරන්නේ කියන එක මේකෙන් පැහැදිලි කරනවා. මේ ක්‍රියාවලිය තවත් ඉස්සරහට යන්නේ කොහොමද කියලා අනන්තර සහ සමානතර කියන කාරණා දෙකෙන් පෙන්වා දෙනවා. හිතන්නකෝ එකිනෙකට තදින් බැඳුණු කෝච්චි පෙට්ටි පෙළක් ගැන. අපේ සිතුවිලිත් අන්න ඒ වගේමයි. කිසිම හිඩැසක් නැතුව එක දිගට ගලාගෙන යනවා. එක සිතුවිල්ලක් නැති වුණ ගමන්ම හරිම පිළිවෙලකට ඊළඟ සිතුවිල්ලට අවශ්‍ය ශක්තිය එතනින්ම ලබා දෙනවා. මේක මහ පුදුම සහගත ඒ වගේම හරිම ක්‍රමානුකූල රටාවක්. තවත් අපූරු එදිනෙදා උදාහරණ ටිකක් බලමු. සහජාත, අන්‍යමඤ්ඤ සහ නිස්සය කියන ප්‍රත්‍ය ගැන හිතනකොට පහනක් පත්තු කරනකොටම ඒකෙන් එලියක් ලැබෙනවා වගේ එකවර සිද්ධ වෙන දේවල් තියෙනවා. ඒ වගේම කකුල් තුනේ ස්ටෑන්ඩ් එකක් එහෙවත් නැත්නම් ආධාරකයක් එකිනෙකාට හේතු වෙලා තියෙන වගේ අන්‍යෝන්‍ය වශයෙන් උදව් වෙන දේවල් තියෙනවා. අනිත් එක තමයි චිත්‍රයක් අඳින්න කැන්වස් එකක් ඕනේ වගේ හැම දෙයකටම පදනමක් ඕනේ කියන එක. මේකෙන් අපේ හිතයි කයයි කොහොමද එකට පවතින්නේ කියන එක බොහොම ලස්සනට සරලව පැහැදිලි කරනවා. ඊළඟට අපි බලමු මේ ජාලය ඇතුලේ කාලය කොහොමද බලපාන්නේ කියලා. මේක පැහැදිලි කරන්නේ උපනිස්සය, පුරේජාත සහ පච්චාජාත කියන ප්‍රත්‍ය තුනෙන්. අතීතයේ අපි කරපු පුරුදු හරියට මහා වැස්සක් නිසා එන ගම් වතුරක් වගේ අනාගත තීරණවලට දැවැන්ත බලපෑමක් කරනවා. ඒ වගේම යමක් දකින්නකගින් ඇසක් හැදලා තියෙන්න ඕන වගේ පෙර ඉපදීමේ වැදගත්කමත් කුරුල්ලෙක් බිත්තරෙන් එළියට ආවට පස්සේ කෑම ලැබෙනවා වගේ පසුව ඇතිවෙලා උපකාර කරන හැටිත් මේ විශ්වීය ක්‍රියාවලියට අත්‍යවශ්‍යයි කියන එක මෙතනදී තහවුරු වෙනවා. දැන් අපි අපේ 4 වෙනි කොටසට එනවා. ඒ තමයි හේතුඵල සම්බන්ධතාවල 2 වෙනි කොටස.
මේකෙන් අපි මේ විශ්වීය යාන්ත්‍රණයේ තවත් ගැඹුරට යනවා. ආසේවන, කම්ම, විපාක සහ ආහාර කියන කොටස් හතරෙන් කියවෙන දේවල් හරිම ප්‍රායෝගිකයි. පුරුද්දක් දිගටම කරනකොට ඒකෙන් ලැබෙන ශක්තිය හරියට එකම පොත දිතුම් පාරක් කියවනකොට හොඳට තේරෙනවා වගේ වැඩක්. ඒ වගේම අපේ චේතනාවන් හරියට හුළඟට ගහක් හෙලවෙනවා වගේ අනිවාර්යෙන්ම ප්‍රතිඵල ගෙනනවා. ඒකම ශරීරයට කෑම වගේම අපේ පැවැත්ම දිගටම පවත්වාගෙන යන්න මේ ශක්තිය කොච්චර දුරට උපකාර වෙනවද කියන එකත් මෙන් අපූර්වට විස්තර වෙනවා. මේ දේවල් මනසට නගාගන්න පුරුවන් අපූරු උදාහරණ ටිකක් ඊළඟට තියෙනවා. ලොකු ආයතනයක එක අංශ පාලනය කරන ප්‍රධානීන් ඉන්නවා වගේ තමයි අපේ ඉන්ද්‍රියයන් වැඩ කරන්නේ. අනිත් එක වතුරේ ඉන්න මාළුවෙක් දිහා එක එල්ලේම බලාගෙන ඉන්න කොකෙක්ව දැකලා තියනවද? අන්න ඒ වගේ අපේ සිතේ තියෙන ඒකාග්‍රතාවය එහෙමත් නැත්නම් ඥාන ක්‍රියාත්මක වෙන හැටිත් මග පෙන්වන්නෙක් වගේ මාර්ගය පෙන්වන හැටිත් මේන් කදිමට තේරුම් ගන්න පුළුවන්. ඇත්තටම මේක නම් හරිම සිත් ගන්නාසුළු සංසන්දනයක්. සම්පියුත්ත සහ විප්පියුත්ත කියන කාරණා දෙක ගැන හිතමු. කිරි වතුරයි එකට දැම්මම සම්පූර්ණයෙන්ම කවලම් වෙනව නේද? අන්න ඒ වගේ සම්පූර්ණයෙන්ම මිශ්‍ර වෙන සිතුවිලි තියෙනවා. හැබැයි අනිත් පැත්තෙන් තෙලුයි වතුරයි එකට දැම්මට කවදාවත් මිශ්‍ර වෙන්නේ නැහැ. හැබැයි එකට තියෙනවා. අන්න ඒ වගේ හිතයි කයයි කියන්නේ එකිනෙකට වෙනස් දේවල් වුණත් මිශ්‍ර නොවි එකට ඉඳගෙන කොහොමද එකිනෙකාට උදව් කරන්න කියන එක මේකෙන් නියමිතම පැහැදිලි කරනවා. අපි දැන් මේ ප්‍රත්‍ය 24 අවසානයේට එවිත් ඉන්නේ අත්ථි, නත්ථි, විගත සහ අවිගත කියන මේ කාරණා හතරෙන් කියන්නේ හිරු එළිය තේනකම් අපිට ආලෝකයේ ලැබෙනවා වගේ යමක් පවතින තාක්කල් ලැබෙන සහාය ගැන. ඒ වගේම පහනක් නිවුනාම තමයි කළුවරට එතනට එන්න ඉඩ ලැබෙන්නේ. ඒ කියන්නේ යම් දෙයක් නැතිවීමෙනුත් තවත් දෙයකට ඉඩකඩ හැදෙනවා. මේ විශ්වයේ ක්‍රියාකාරීත්වයට මේට කොච්චර තීරණාත්මක ගණිතමය කාර්යභාරයක් ඉදු කරනවද කියලා හිතාගන්න තමාරුයි නේද? අවසාන වශයෙන් අපි අපේ 5 වෙනි කොටසට යමු. මේ සංකීර්ණ දේවල් ඔක්කොම කතා කළේයි. මේ යථාර්ථය දැකීමේ අවසන් ප්‍රතිඵලය එහෙමත් නැත්නම් සැබෑ සැනසීම සහ නිදහස ලබාගන්නේ කොහොමද කියන එකයි දැන් අපි බලන්නේ. මේ දැවැන්ත හේතුඵල ජාලය ඇත්තටම තේරුම් ගත්තාම වෙන ලොකුම වෙනස තමයි අපි හිතේ මුල් බැසගෙන තියෙන්නේ මම කියන අහංකාරකමත් මේක මගේ කියන දැඩි බැඳීමත් හිමීට දිය වෙලා යන එක. දේවල් සිද්ධ වෙන්නේ අපේ පෞද්ගලික ආශාවන් මත නෙවෙයි මේ කියන නිශ්චිත කාරණාවලට අනුවයි කියලා තේරුම් ගත්තාම අනවශ්‍ය විදිහක කෑදර වෙන්නේවත් තරහ ගන්නේවත් බලාපොරොත්තු කඩ වෙලා දුක් වෙන්නේවත් නැතුව අපිට සෑහෙන නිදහසක් ලබා ගන්න පුළුවන්. මෙතනදී ඉස්මතු වෙන වටිනාම සංකල්පය තමයි උපේක්ෂාව. ප්‍රශ්න ආවම මේ විශ්වෙන් පැනලා යන්න එහෙමත් නැත්නම් යථාර්ථයත් එක්ක හැප්පෙන්න උත්සාහ කරන වෙනුවට මේ අතිවිශාල ජාලයේ අපිත් එක පුංචිම පුංචි කොටසක් විතරයි කියලා තීරුම් ගැනීම තමයි වැදගත්ම දේ. මේ සංකීර්ණ රටාව දිහා කිසිම ඇලීමක් ගැටීමක් නැතුව සමබරව එහෙමත් නැත්නම් උපේක්ෂාවෙන් බැලුවොත් විතරමයි අපිට ඇත්තම නිගහසක් සැනසීමක් ලබා ගන්න පුරුවන් වෙන්නේ කියන එක මේ මූලාශ්‍රයෙන් අවධාරණය කරනවා. ඉතින් අපි අද මේ කතාබහ අවසන් කරන්න කලින් පොඩ්ඩක් කල්පනා කරලා බලමු අතීතයේ සිද්ධ වුණ යම්කිසි වැදගත් සිදුවීමක් මේ කතා කරපු කාරණා 24න් වඩාත්ම ගැඹුරින් පැහැදිලි කරන්නේ කොහොමද? ඒ වගේම මේ අදෘශ්‍යමාන නූල් දැල තේරුම් ගත්තාට පස්සේ අපි ජීවිතයේ හැම මොහොතක් දිහාම බලන විදිය කොච්චර දුරට වෙනස් වෙයිද? මේ ගැඹුරු සිතිවිල්ලත් එක්කම අපි අදට සමු ගන්නවා. මේ වගේම තවත් වැදගත් විග්‍රහයකින් අපි නැවතත් හමු